ගමෙන් ලියුමක් හැවිල්ලා අක්කගෙන් වාගේ කුමක් ලියලාද දන්නේ එහි ගියෙත් නෑනේ. ඉතින් අපිට ලියුමක් ඇවිල්ලා තියෙනවා කොහෙන්ද? ඔයගොල්ලෝ එකතුලා ඉන්නේ Two Roots to Buy YouTube channel එකත් එක්ක. ඉතින් ලියුමේ අපි බලමු මොනවද ලැබෙලා තියෙන විස්තර ටික කියලා. ඉතින් channel එකට අලුත් එක්කෙනෙක්ද? මම හිතන්නේ ඔයා channel එකට අලුත් එක්කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට අපේ channel එක ගිහලා බලන්න පුළුවන්. subscribe button එක ඔබලා like button එකත් ඔබාගෙන ගියොත් තවත් කට්ටියට මේ videos ටික share කරගන්න අවස්ථාවක් ලැබෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ ඒ උතුම් ත්‍යාගය subscribe කරලා අපිත් එක්ක දිගටම නැදලා ඉන්න කියලා අපි ආරාධනා කරනවා. ඉතින් අපි මුලින්ම බලමු මොනවද අද අප්ඩේට්ස් කියලා. අද දවස් ඇවිල්ලා අප්‍රේල් 4 වෙනිදා. ඉතින් මතකද? අප්‍රේල් වලට කලින් මාර්තු මාසේ තමයි සාමාන්‍ය ලොක්ඩවුන් එකක් උනේ නේද? UAE ගත්තොත් UAE වල ලොක්ඩවුන් එකක් වුණා. ඒක දැන් වෙලා අවුරුද්දකටත් කිට්ටු වෙන්න වෙලා තියෙනවා. අවුරුද්දක් කම්ප්ලීට් නේද දැන්? අවුරුද්දක් කම්ප්ලීට්. ඉතින් මතකයිනේ 2020 වෙච්ච මේ වසංගතේ අපි ඉක්මනටම කොහොම හරි එකෙන් ගොඩ එන්න ඕනේ. ඉතින් 21 මේ අවුරුද්ද තමයි හැම දෙයකටම හොඳ අවුරුද්ද. ඉතින් ජොබ් මාකට් එක සම්බන්ධයෙන් කතා කරනවා නම් UAE වල දැන් ජොබ් මාකට් එක දැන් පික් අප් වෙලා තියෙන්නේ. ඉතින් ගොඩක් කම්පැනිස් වල හයරින් වෙනවා. ඔයගොල්ලන් ඇහැ ගහගෙන ඉන්න ඕනේ LinkedIn account තියෙන කට්ටිය accounts හරහා ඔයගලන්ට එකතු වෙන්න පුළුවන්. ඔයගලන්ට ගිහිල්ලා ඒ job එක hunt කරන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් අපි බලමු විස්තර මොනවද ලැබිලා තියෙන්නේ කියලා. ඉතින් මම ඔයගලන්ට headlines ටිකක් කියවගෙන යන්න. ඔයගලන් කියනවා ෆෝන් එකේ busy වෙලා ඉඳලා nurse කෙනෙක් jabs දෙකක් ගහලා ගැහණු ළමෙක්ට. මොකද්ද මේ jabs දෙක? jabs දෙක කියන්නේ අර vaccine එක දෙපාරක් ගහලා එයා ෆෝන් එකේ සිහියෙන් ඉඳගෙන දෙපාරක් ගහලා කියලා තමයි හෙඩ්ලයින් එක තියෙන්නේ. ඊළඟ හෙඩ්ලයින් එක ගෝල් මාකට් එක නැත්තම් රත්තරන් දැන් තවත් ඉස්සරහට උඩ යන්න තමයි අපිට පෙන්නුම් කරන්න chart එකක් තියෙනවා මේ screen එකේ. ඒ screen එකේ පෙන්වන විදිහට gold 24 karat gold price like to go up to 217.4 this week. ඉතින් රත්තරන් ගන්නවා නම් දැම්ම ගන්න එපා. රත්තරන් දැන් ගණන් ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඊළඟ හෙඩ්ලයින් එකට අම්මටුරෝ අක්ෂය කුමාර් ටෙස්ටඩ් පොසිටිව්. අක්ෂය කුමාරු ටෙස්ටඩ් පොසිටිව් වෙලා තියෙනවා මේ වෛරස් එකට. කොහොම හරි දැන් අපි බලාගෙන යන විදිහට අපිට පේනවා මේ හැම සෙලිබ්‍රිටි කෙනෙක්ම නැත්තම් ෆේමස් කැරක්ටර්ස් ලව ඉක්මනටම මේ වෛරස් එකට කොඳුරු වෙනවා. ඒ මොකක්ද ඒ හේතුව? අපි දන්නේ නැහැ. මොකද සාමාන්‍ය මිනිස්සුන්ට මේ වෛරසය හැදෙන්න තියෙන chances අපි අවස්ථා ගත්තොත් ගොඩාක් වැඩි. හැබැයි මේ celebrities නැත්තම් මේ famous කට්ටිය, සල්ලි තියෙන කට්ටිය සාමාන්‍ය ඒගොල්ලන්ට හැදෙන්න තියෙන අවස්ථා ගොඩාක් දුර්ලභයි නේද? ඉතින් අපි දන්නේ නැහැ මේකේ behind the scenes මොනවාද කියලා. ඊළඟ එක UAE weather දැන් මේ දවස්වල ලොකු කුණාටුයි ස්ටෑන් ස්ටෝම් නැත්තම් අපි කියනවා දූවිලි කුණාටු. ඔයගොල්ලන්වත් බලන්න නැති දූවිලි කුණාටු ඔයගොල්ලන්වත් බලන්න නැති. සමහර වෙලාවට ඔයා ඩ්‍රයිව් කරන එක්කෙනෙක් නම් නැත්තම් වැඩට යන එක්කෙනෙක් නම් සමහර වෙලාවට ගෙදරටම හිර වෙලා ඉන්න එක්කෙනෙක් නම් ජනේලෙන් ඇරියොත් පොඩ්ඩක් හරි ඔයාට බලා ගන්න පුළුවන් ඩස්ට් එක නේද? දැන් මේ දවස්වල වෙදර් එක චේන්ජ් වෙන මොහොතක් තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා ඩස්ට් එක වැඩි. එළියට යනකොට පරිස්සමෙන් මොකද මේ දූවිලි පොඩි දූවිලි තියෙන. ඉතින් ඒක උස්ම ගන්නකොට පොඩ්ඩක් අමාරු වෙනවා නේද? right. ඉතින් ඊළඟට අපි ගත්තොත් මේ දැන් රමදාන් එනවානේ ඉස්සරහට. දැන් රමදාන් එක එනවා. ඉතින් ගොඩාක් මුස්ලිම් කට්ටිය මමත් මුස්ලිම්. එතකොට ගොඩාක් කට්ටිය මේ ෆාස්ටිං කරන කෙනෙක් කරනවා නේද? ෆාස්ටිං. ඉතින් ෆාස්ටිං කරන එකේ හොඳ නරක ගොඩක් තියෙනවා. ඉතින් අපි හොඳ පැත්ත කතා කරනවා නම් ෆාස්ටිං කරනකොට ඔයාලන්ට ඒ ෆාස්ටිං වෙනකොට ඇත්තටම ඔයාගේ ඇඟ ඇතුලේ ගොඩාක් ඇක්ටිවිටීස් වෙනවා. මොකද සාමාන්‍යයෙන් එක වේලක් නේ කන්නේ නේද? ෆාස්ටිං කරන කට්ටිය දන්නවා ඇති. ඉතින් එක වේලක් තමයි කන්නේ. ඒ කියන්නේ උදේ පාන්දර 4යි ගානට විතර නැගිටිනවා. නැගිටලා බැඳලා ඊට පස්සේ කෑම එක කාලා ඊට පස්සේ අපි හවස් වෙනකොට
තමයි ඒ කෑම නැවත අනුභව කරන්න. ඉතින් ඒක ඇත්තරම හොඳ දෙයක් තමයි ඇඟට ඔයගොල්ලන් try කරලා බලන්න පුළුවන්. ඒත් එකම මේ 90% වෙනකන් off තියනවලු නැත්තම් discounts. ඉතින් discounts වල discounts කියලා ඔයගොල්ලන් එළියට යනකොට පරිස්සමෙන් මොකද ගොඩාක් සෙනග ගැවසෙන තැන්වල යන්න එපා. මොකද දැනට තාමත් මේ වෛරසයේ හොරෙන් එහා පැත්ත මෙහා පැත්ත බල ඉන්නවා ගොදුරක් හොයාගන්න. ඉතින් ඒ නිසා ඔයගොල්ලන් පරිස්සමෙන් ඉන්න. ඉතින් බඩු එහෙම ගන්න ඕන නම් ඔයගොල්ලන් දන්නවා ඔයගොල්ලන්ට යන්න පුළුවන් තැන් ගොඩාක් තියෙනවා. ඉතින් අපේ channel එක හරහාත් අපි ගොඩාක් locations පෙන්නලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ගිහලා බලන්න පුළුවන්. ඒත් එකම ඔයගොල්ලන් කියනවා මේ අනිත් headline එක. මේ UAE වල දැවිලා දැන් සමහරක් වෙලාවට මේ online cyber crimes ගොඩාක් cyber crimes එම් වෙනවා. සමහරක් වෙලාවට ඔයාට fake account එකක් නැත්නම් කවුරු හරි social media හරහා fake accounts භාවිතා කරලා ඔයගොල්ලන්ට සමහරක් වෙලාවට කියන්න පුළුවන් මේ offer එකක් තියෙනවා මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට මම කියන එක තේරෙනවා ඇති. ඉතින් ඒ වෙලාවට සමහරක් වෙලාවට මේ ඔයගොල්ලන් පොඩ පරිස්සම් වෙන්න ඕනේ. හැම දෙයකටම reply කරන්න යන්න එපා. සමහරක් වෙලාවට ඒ මොකක් හරි link එකක් එවලා ඇති. ඔයාට WhatsApp එක හරහා නැත්නම් Facebook හරහා නැත්නම් නොයෙකුත් මාධ්‍ය හරහා social media හරහා ඔයාට මොකක් හරි link එකක් එහෙම එවලා තිබ්බොත් එකපාරට open කරන්න යන්න එපා. බලන්න කවුද එවලා තියෙන්නේ කියලා. ඊට පස්සේ ඒක අවශ්‍ය කෙනෙක් නම් දන්නේ කෙනෙක් නම් open කරන්න කමක් නැහැ. හැබැයි දන්නේ නැති කෙනෙක්ගේ number එක එනවා නම් open කරන එක පොඩ්ඩක් පරිස්සමෙන්. අපි දවස් දෙකකට කලින් වීඩියෝ එකක් දැම්මා. ඉතින් මේ වීඩියෝ එකේ රෙස්පොන්ඩ් එකට අපි දැක්ක ගොඩක් කට්ටිය කමෙන්ට්ස් දාලා තිබ්බා. ඉතින් මම කල්පනා කරා ඒ කමෙන්ට්ස් ටිකත් අපි කියවමු කියලා. මුලින්ම කමෙන්ට් එක බලමු කවුද දාලා තියෙන්නේ කියලා. දැන් කමෙන්ට් එකක් අපිට පේනවා ලසන්ති ඩයස් ගොඩක් ස්තුතියි කමෙන්ට් එක දාන්නට අපිට. ලසන්ති ඩයස් කියලා තියෙනවා මේ මමත් මාස දෙකකට කලින් ගත්තේ වැක්සීන් දෙකම. පොඩ්ඩක් අත රිදුනා. කිසිම අමාරුවක් නැහැ දෙවියන්ගේ පිහිටයි. ගොඩක් සතුටුයි ලසන්ති. ඉතින් පරිස්සම් වෙන්න අනිවාර්යයෙන්ම පරිස්සම් වෙන්න. ඉතින් ගොඩක් ස්තුතියි අපිට කමෙන්ට් එක දැම්මට. ඒත් එකම තියෙනවා නදීකා රුවන්ති නදීකා ඔයාට නම වාගේ නම ඇත්තටම වෙලා නිකන් මියුසිෂියන් කෙනෙක්ගේ නමක් නැත්තම් සින්දු කියන්න පුළුවන් එක්කෙනෙක්ගේ වගේ නමක් තමයි ඔයාට තියෙන්නේ. ලස්සනයි. එයා කියලා තියෙනවා සෝන් එක ලස්සනයි මල්ලි. thank you for your update. සෝන් එක ලස්සනයි නේද? මම හිතන්නේ voice එක ලස්සනලා තියෙන්නේ මේක නිසා. right, thank you නදීකා, thank you very much. ඊට පස්සේ අපිට දාලා තියෙනවා කෙහෙල් 99. කවුද මේ කෙහෙල්? එතන මේක තමයි short name එක කෙහෙල්. සින්දුව මාර ලස්සනයි ඇත්තටම. මියුසික් එකක් කරමු සින්දුවක් අනිවාර්යයෙන්ම. මගේ පරණ කරපු සින්දුවක් තියෙනවා. මම ඒක හිමින් සැරේ ඔයගලන්ට දාලා පෙන්නන්න. thank you very much ඔය කමෙන්ට් එකට. ඊට පස්සේ දිනවා අපිට තවත් ලැබිලා දිනවා මල්ලි කියලා මැසේජ් එකක් දාලා දිනවා. කවුද මේ? මාත් ගත්ත මල්ලි පොඩ්ඩක්වත් අමාරු නැහැ. ඒ කියන්නේ ඔයාට හොඳ ඉමුන් සිස්ටම් එකක් තියෙනවා. මේන්ටේන් කරන් යනවා හොඳ කෑම කන කෙනෙක්. ඉතින් ඒක නිසා ගොඩක් සතුටුයි. අපේ කට්ටිය හොඳින් ඉන්න එක තමයි අපිට බලන්න ආස. ඊට පස්සේ අපිට ලැබෙනවා තවත් නදී ගංගා. අපේ නදී දාලා තියෙන මැසේජ් එකක්. මම වැක්සින් ගත්තා මුලදී ටිකක් අත රිදුනා. දැන් කිසිම අමාරුවක් නැහැ මම ඩුබායි. right, ඉතින් වැක්සින් එක අරගෙන මුල් දවස් ටිකේ පොඩ්ඩක් අමාරු වුණා කියලා කිව්වා. ඒත් එකම සමහර කට්ටියගේ මම දැක්ක මගේ යාළුවන්ගෙත් තිබ්බා මේ සයිඩ් එකේ අත ළඟ පොඩ්ඩක් නිකන් අර එබෙන ගතිය. ඉතින් ඒක දෙවෙනි ජැප් එක ගත්තට පස්සේ හරි ගිහිල්ලා කියලා තමයි අපිට දාලා තියෙන්නේ. ඉතින් ගොඩක් ස්තුතියි නදී. සෑම් දාලා දෙනවා සෑම් පෙරේරා. අපි සින්දුවක් කරමු අනිවාර්යෙන්. ඊට පස්සේ මොකද්ද මේ නම නම් පොඩ්ඩක් අමාරුයි කියවන්න. GDHG space FHFD අම්මටුරු. ඒ මොකක්ද ඒ අර ඇෆ්‍රිකන් එක්කෙනාගේ නම වගේ. කමක් නැහැ. අපේ කම්පැනි එකේ හැමෝටම ගත්තා. හැමෝටම හොඳයි. no problem. අපි සෞදි අනිවාර්යෙන් ගොඩක් ස්තුතියි සෞදි වලින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න අපේම සහෝදරයට ඔයාගේ නම පොඩ්ඩක් අපිට දාලා එවන්න මොකද්ද කියන එක. ගොඩක් ස්තුතියි අපිට මේ කමෙන්ට්ස් එක දැම්මට. ඉතින් අපි හිතනවා ඔයගලන්ට මේ අලුතෙන් කරන විදිය ඔයගලන් එන්ජොයි කරනවා ඇති කියලා. අපි මේ දාන වීඩියෝ එකට පුළුවන් ද ලයික් 100ක් විතර ගන්න? පුළුවන්ද?
ලයික්සිය ගන්න පුළුවන් නම් ඇත්තටම හොඳයි. පොඩ්ඩක් එතකොට මේ Google නැත්තම් මේ YouTube එකේ තියෙන ඇල්ගොරිතම් එකට පොඩ්ඩක් පුෂ් කරගන්න පුළුවන් අපේ වීඩියෝ එක. එතකොට අපිටත් පොඩ්ඩක් අර කට්ටියටම මේ වීඩියෝස් ටික ෂෙයා කරගන්න අවස්ථාවක් ලැබෙනවා. ඔයගලන්ට විතර ඒක කරන්න පුළුවන්. ඉතින් අපි බලාගෙන ඉන්නවා. එහෙනම් ගොඩක් ස්තුතියි අපිට එකතු වුණාට. අන්තිම වශයෙන් පොඩි සින්දු කෑල්ලක් කියලා මම වීඩියෝ එක ඉවර කරනවා. දවසක් හැන්දෑවක පොතක් බලන්නට සිතුනා සිතුවෙත් නෑ ඒ ජාමෙට ඔබව මතක් වෙයි කියලා. Okay, thank you very much. එන අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.